Hello guys, ඔන්න ඉතින් අද අලුත් වීඩියෝ එකක් ගෙනත් තියෙනවා. ඉතින් ඔයාලට කියලා දෙන්න යන්නේ අල්කටස් එකේ බග් එකක් තියෙනවා. බග් එක යූස් කරන්න පුළුවන් අපිට බෙනිෆිට් එකක් විදියට. ඔයාලා කැමති ක්ලාස් එක අරගෙන ඒක දාගෙන තප්පර 10ක් තියෙනකොට ඔයාලා ක්ලාස් එක දාගට පස්සේ ඔයාලගේ ඩේටා ඔෆ් කරන්න. ඔෆ් කරලා අල්කටස් එකට යන්න ලං වෙනකොට ඩේටා ඔන් කරගන්න. ඔන් කරගෙන ඔයාලට පල්ලෙහාට බහින්න පුළුවන්. හරිද? ඒත් ඔයාලා ක්ලාස් එක ඒ විදිහටම තියෙනවා. ඔයාලට ක්ලාස් දෙකක් යූස් කරන්න පුළුවන් ඒ වැඩේ කරොත් එහෙම. ඔයාලට ඒ ක්ලාස් එක අමුතුවෙන් හොයන්න දෙයක් නෑ. ක්ලාස් එක ඔයාලා ගාව තියෙනවා. මොකද මේ බග් එක හින්දා ඔයාලට ක්ලාස් යූස් කරන්න පුළුවන් දෙකක්. පේනවා ඇති ඔයාලට ඒක මගේ ක්ලාස් එක තියෙනවා. තව ක්ලාස් එකක් හම්බ වුණොත් එහෙම ඒ ක්ලාස් එක මට යූස් කරන්න පුළුවන්. මෙඩිකිට් එක දාගත්තා. මෙඩිකිට් එකයි. ඔයාලට පේනවා ඇති දැන්. ඉතින් ඕක තමයි අල්කටස් එකේ තියෙන බග් එක. ඉතින් මේ වීඩියෝ එක බැලුවට thank you. Subscribe කරන කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, ෂෙයා එකක් දාන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. හම්බෙමු. Enemy down. Reloading. Jake. Get some rest, soldier. Engaging the enemies. Enemy down.